හෙලෝ යාළුවනේ, අද වීඩියෝ එකේ තම්නේල් එකෙන් ඔයාලා දකින්න ඇති මොකද්ද මේ වීඩියෝ එකේ තියෙන්නේ කියලා. ඔව්, අද මං ඔයාලට කියලා දෙන්නේ AI පාවිච්චි කරලා කාටුන් වීඩියෝස් හදලා ලේසියෙන්ම ඉන්කම් එකක් ගන්නෙ කොහොමද කියලා. ඉතින් අද අපි කියලා දෙනවා කොහොමද මෙන්න මේ වීඩියෝස් YouTube එකට එහෙම නැත්නම් Facebook එකට අප්ලෝඩ් කරලා හොඳ ඉන්කම් එකක් හදාගන්නේ කියලා. මේකට ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන් දේ තමයි කාටුන් වීඩියෝස්. මොකද ගොඩක් අය කාටුන් බලන්න ගොඩක් කැමති, පොඩි ලොකු කියලා භේදයකින් තොරව. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ කාටුන් වීඩියෝස් හදලා හොඳ මුදලක් හොයන්න. ඒ වැඩේ කරන විදිය මං ඔයාලට කියලා දෙන්නම් ස්ටෙප් බයි ස්ටෙප්. එතකොට ඔයා ඉගෙන ගන්න කෙනෙක් වුණත් ජොබ් එකක් කරන කෙනෙක් වුණත් පාර්ට් ටයිම් එකක් විදිහට ගෙදර ඉන්න ගමන් පොඩි මුදලක් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඒ වගේම ඔයා අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඉක්මනට පහළ තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගත්තොත් මේ වගේ වටින වීඩියෝස් නොමිලේම ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි කාටුන් වීඩියෝස් හදන්න පාවිච්චි කරන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක. මේකට යන්න ඕන කරන ලින්ක්ස් ඔක්කොම මම පහළ කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා. ඒ ලින්ක් එකෙන් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට එන්න. මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලස්සන ඉන්ටර්ෆේස් එකක්. ඒ වගේම පහළට ස්ක්‍රෝල් කරාම දැනටමත් මේකෙන් වීඩියෝස් හදපු අයගේ වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ අපි පාවිච්චි කරන ටූල් එක තමයි මෙන්න මේ ෂෝට් ඩ්‍රාමා වීඩියෝස් කියන ටූල් එක. මේකෙන් තමයි අපි අද කාටුන් වීඩියෝස් ක්‍රියේට් කරන්නේ. මේ ක්ලික් කරාට පස්සේ දැනටමත් කාටුන් වීඩියෝස් හදපු අයගේ එක්සැම්පල්ස් බලා ගන්න පුළුවන්. මං ඔයාලට සරලව කිහිපයක් පෙන්නන්නම්. Watch it! You're wasting profit dropping those fries on the floor. Leave her, bro. Back off now. What's your name? Tell me the truth. I'm Maya. We've never met. Impossible. My wolf knows your scent. Look! Asher! She isn't even human! Neither are you. I see your secret. Come with me. We're out of time. What are you talking about? We can't just leave. Your mother's killers. They're here. Good. I've been looking for them. මෙන්න මේ වගේ ලස්සනට ක්‍රියේට් කරපු වීඩියෝස් අපිට මේ ටූල් එක පාවිච්චි කරලා ලේසියෙන්ම හදාගන්න පුළුවන්. දැන් ඔයාලට මං පෙන්නන්නම් කොහොමද මේ වගේ කාටුන් ටයිප් වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. මේකට මුලින්ම අපි මෙතනට පොඩි ප්‍රොම්ප්ට් එකක් දෙන්න ඕන අපිට මොන වගේ වීඩියෝ එකක්ද ඕනේ කියලා. මේකට මං සරලව ස්ටෝරීස් හදාගන්න ඕන ප්‍රොම්ප්ට්ස් ටිකක් ChatGPT use කරලා දැනටමත් හදාගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ ෆයිල් එක ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ තියෙන ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන මේ විදිහටම වීඩියෝස් හදාගන්න. ඉතින් අපි ඒකෙන් එක ප්‍රොම්ප්ට් එකක් මෙහෙම කොපි කරලා මෙන්න මේ ෂෝට් ඩ්‍රාමා වීඩියෝ කියන තැනට පේස්ට් කරගන්නවා. ඊට පස්සේ අපේ සෙටින්ග්ස් ටික මේ විදිහට හදාගෙන නෙක්ස්ට් බටන් එක ක්ලික් කරනවා. ටික වෙලාවක් මේක ප්‍රොසෙස් එක ගිහින් අපේ කාටුන් වීඩියෝ එකේ සබ්ටයිටල්ස් සහ ස්ටෝරි එක මොන වගේද ඇවිත් තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සබ්ටයිටල්ස් ටික ආවට පස්සේ ආයෙත් මෙතන නෙක්ස්ට් දුන්නාම අපේ ස්ටෝරි එකට කැරක්ටර්ස් ඩිසයින් වෙනව බලා ගන්න පුළුවන්. ඔයාට මෙන්න මේ එන කැරක්ටර්ස් උනත් චේන්ජ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් මෙතන නෙක්ස්ට් දුන්නාම මේ කාටුන් එකට ඕන කරන ඉමේජස් ටික AI එකෙන් ලස්සනට ජෙනරේට් කරලා දෙනවා. දැන් තියෙන්නේ මේ ඉමේජස් ටික වීඩියෝ ක්ලිප් එකක් බවට කන්වර්ට් කරගන්න. මෙතනදි මම ඇනිමේට් දීලා මට අවශ්‍ය AI model එක සිලෙක්ට් කරලා කන්ෆර්ම් කරනවා. එතකොට ප්‍රොසෙස් එකක් ගිහිල්ලා අපේ ඉමේජස් ටික ලස්සනට වීඩියෝ ක්ලිප් බවට කන්වර්ට් වෙනවා. හැබැයි දැනට මගේ ෆ්‍රී චාන්ස් ඉවර වෙලා තියෙන නිසා මට ඒක කෙලින්ම පෙන්වන්න විදිහක් නැහැ. ඔයාලා මම කියපු විදිහටම කරන්න, එතකොට වීඩියෝ එක ජෙනරේට් වෙනවා. ඉතින් අපි බලමු අපි මෙහෙම හදාගත්ත වීඩියෝ එක මොන වගේද ඇවිල්ලා තියෙන්නේ කියලා. හරි, ඉතින් වැඩේ සුපිරි නේද? මේ වගේ ලස්සන වීඩියෝස් හදලා YouTube එකට වගේම Facebook එකට අප්ලෝඩ් කරන්න ඔයාලටත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේ වෙබ්සයිට් එක යූස් කරලා අපිට පැසිව් ඉන්කම් එකක් හදාගන්නත් පුළුවන්. සරලව කිව්වොත් අපි හදන කැරක්ටර්ස්, විෂුවල් ඉෆෙක්ට්ස් වගේම වොයිසස් මේ AI tool එකට අප්ලෝඩ් කරලා වෙන අය ඒවා පාවිච්චි කරද්දි අපේ ඇකවුන්ට් එකට මුදල් එන විදියට. මේක කරන හැටි පෙන්නන්නම් මම පොඩි එක්සැම්පල් එකක් අරගෙන. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ක්‍රියේට් කියලා බටන් එකක්. ඒක ක්ලික් කරලා අපිට ඕන කැරක්ටර් එකට අදාළ ප්‍රොම්ප්ට් එකක් ChatGPT එකෙන් අරගෙන මෙතැනට දෙන්න තියෙන්නේ. මං දැන් ChatGPT එකෙන් ගත්ත කැරක්ටර් ප්‍රොම්ප්ට් එකක් කොපි කරලා මෙතැනට පේස්ට් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ප්‍රොසෙස් එකක් ගිහින් අපිට ටික වෙලාවකින් බලා ගන්න පුළුවන් අපි දීපු ප්‍රොම්ප්ට් එකට අදාළ කැරක්ටර් එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් මේක පබ්ලිෂ් කරාට පස්සේ කවුරු හරි මේ කැරක්ටර් එක යූස් කරන වාරයක් පාසා අපිට අර්නින් එකක් එනවා. අපිට මෙතන අර්නින් ටැබ් එකට ගිහිල්ලා අපි පබ්ලිෂ් කරපු කැරක්ටර්ස්, විෂුවල් ඉෆෙක්ට්ස්, වොයිසස් වගේ දේවල් වලින් අපිට ඉන්කම් එකක් ලැබුණොත් මෙන්න මෙතන අර්නින් ටැබ් එකෙන් අපිට ඒ ඉන්කම් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ෆ්‍රී චාන්සස් ඉවර වුණාට පස්සේ දිගටම මේ වීඩියෝස් හදලා YouTube, Facebook වලින් ඉන්කම් එකක් ගන්න හිතන් ඉන්නව නම් මේකේ ඔයාට පේඩ් පැකේජ් එකක් අරගෙන වැඩේ කරගෙන යන්න පුළුවන්. අද වීඩියෝ එක ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න, අපි ඉක්මනින්ම ඒවට උත්තර දෙන්නම්. එහෙනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ළඟදිම දවසක මේ විදිහේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු..